මුලින් තරමමට කියන්න සිද්ධ වෙනවා මේ ශරීරෙ මෙහෙ ඔප්පු ඉස්සර තිබුණු ශක්තිය මේ ශරීරෙන් පිට වුණාට පස්සේ වෙන මූලික ශක්තිය කියන්නේ විශ්ව ශක්තිය මේ ශරීරෙට ඇතුළත් වුණා. ඒ විශ්ව ශක්තිය කියන්නේ 19 බල ඇති ශක්තියක් මේ ශරීරය තුළට ආවා. සෝලින්ගේ දතු බින්දින යුතා වෙරළ දිසිය සෙන්නමතා මිහිඳු රජුන් කරපු කතා ඉගෙන ගනින් මගේ පුතා පුරුදු පුහුණු කිරීමේ විශ්ව අරණ පෝදාකාලු කනු නිදුන වාරිය ගොඩ අලව්ව තැපැල් සංකේතයේ 60,280 ශ්‍රී ලංකා ඇත්ත ඇති හැටියෙන් දැකීම මට ආරම්භයේ සිටම අත්දැකීම කියන්නට සිදුවනවා. මේ ශරීරය මෙහි වූ කලින් තිබුණු ශක්තිය ශරීරයෙන් ඉවත් වූවට පසුව මූලික ශක්තියට එකතු වුණා. එයින් අදහස් වන්නේ විශ්ව ශක්තිය මගේ ශරීරයේ තුළට ඇතුළු වුණ බව යන්නේ. විශ්ව ශක්තිය යනු 10 9 බලය ඇති ශක්තියක් භෞතික ශරීරයේ තුළට පැමිණ බවයි. දැන් එම ශක්තිය ශරීරයේ තුළ වැඩ කරමින් පවතිනවා. ශරීරයේ තුළ ක්‍රියාත්මක වන විශ්ව ශක්තියට විශේෂ බලයක් කියලා කියනවා. ඒ පූර්ණත්වයට පත්වීම ලෙස හඳුන්වනු ලබනවා. මෙම අවස්ථාව වන විට දෙසිත් කිසිලා තනි මූලික ශක්තිය ශරීරය තුළ වැඩ කරනවා. දැන් ශක්තියෙහි 10 10 ශරීරය තුළ ක්‍රියාත්මකව ආලෝකයෙන් කය යටපත්ව පවතිනවා. කුඩා මුලේ ඉතා හොඳින් ක්‍රියා කරනවා. කලින් තිබුණේ සිත් දෙකින් 1 10 එකේ ශක්තියෙන් යුතුව ඉන්ද්‍රියන් 5 වැඩ කරනවා. 10 9 සහිතව යටිසිත අයාලේ වේගයෙන් දුවනවා. නමුත් දැන් මේ දෙකම එකතු වී ශරීරය තුළ වැඩ කරනවා. එක භෞතික ශරීරයයි, එක චින්තනයයි. මේක ඉංග්‍රීසියෙන් one physical unit and one mind කියනවා. Vishwarana for mindfulness training. Hodapalu Peak, Wiriagoda, Alivwa, postal code 60,280 Sri Lanka. Seeing the truth as it is. I have to tell the experience from the beginning. The previous energy that guided this body left the body and then merged into the basic energy. It means that cosmic energy entered my body. Vishwa Shakti means that an energy of 9/10 power has entered the physical body. Now that energy is working in the body. It is said that the cosmic energy operating in the body is a special power. It is called perfection. By this time, the single basic energy is working in the body together. Now all the 10 things of energy are active in the body and the body is covered with light. Small brain works very well. Previously, 1 out of 2 minds worked with 1/10 of the energy of the 5 senses. With 9 out of 10 subconscious strays run fast. But now both of these work together in the body. One is the physical body. One thought. This is called one physical unit and one mind in English. Mindfulness paichikana visva arana kodapalu ki vari goda alagva sabal kuriyetu 60,280 ilangal. Unnayai appadiye paarpadu. ஆரம்பத்திலிருந்தே அனுபவத்தை சொல்ல வேண்டும். இந்த உடலை வழிநடத்திய முந்தைய ஆற்றல் உடலை விட்டு வெளியேறி பின்னர் அடிப்படை ஆற்றலுடன் இணைந்தது.
யாஸ்மி காற்றை என் உடலில் நுழைந்தது என்று அர்த்தம். வஷ்ய சக்தி என்றால் 9 ஒரு சக்தி உடல் உடலில் நுழைந்துள்ளது. இப்போது அந்த ஆற்றல் உடலில் வேலை செய்கிறது. உடலில் செயல்படும் பிரபஞ்ச ஆற்றல் ஒரு சிறப்பு சக்தி என்று கூறப்படுகிறது. இது முழுமை என்று அழைக்கப்படுகிறது. இந்த நேரத்தில் ஒற்றை அடிப்படை ஆற்றல் உடலில் ஒன்றாக வேலை செய்கிறது. இப்போது சக்தியில் 10 பொருட்களும் உடலில் சுறுசுறுப்பாக இயங்குகின்றன. மேலும் உடல் ஒளியால் மூடப்பட்டிருக்கும் சிறிய மூளை நன்றாக வேலை செய்கிறது. முன்பு 2 மனங்களில் 1 5 புலன்களின் ஆற்றலில் 1/10 பங்கை கொண்டு வேலை செய்தது. 10/9 ஆழ்மனதில் வழிந்தவரை வேகமாக ஓடுகிறது. ஆனால் இப்போது இவை 2 உடலில் இணைந்து செயல்படுகின்றன. 1 உடல், 1 எண்ணம். இதை ஆங்கிலத்தில் 1 physical unit and 1 mind என்று சொல்வார்கள். Mission 2 人的正念训练 Code Palooki Warrior Go 的 Elwell 邮政编码60284斯里兰卡。现如实相，我得从头讲起这段经历。先前引导这具身体的能量离开了身体，然后融入了基础能量之中。这意味着宇宙能量进入了我的身体。Nisha Shakti 的意思是1/10的能量已经进入肉身。现在能量正在体内发挥作用。据说体内运转的宇宙能量是一种特殊的力量。这就是所谓的完美。此时单一的基础能量正在体内共同作用。现在体内10能量都活跃起来，身体被光明覆盖。小脑袋也能发挥很好的作用。以前1/2的人用5感官的1/10的能量来工作。80%的潜意识流浪者跑得很快。但现在这两者在体内同时发挥作用。一是肉体，一个念头，这在英语中称为一体一心。マインドフルネストレーニングのためのビシュワーラナ、コダパルピーク、ワリアゴダ、アラブワ、郵便番号62830スリランカ。真実をありのままに見ること。最初から経験を語らなければなりません。この体を導いていた以前のエネルギーは体を離れ、基本的なエネルギーに統合されました。宇宙エネルギーが私の体に入ったということです。ウシワシャクティとは、10/9の力のエネルギーが肉体に入ったことを意味します。今、そのエネルギーが体の中で働いています。体内に働く宇宙エネルギーを特別な力と言います。それを完璧と言います。この時点までに、単一の基本エネルギーが体の中で一緒に働き始めます。今、10のエネルギーすべてが体内で働き、体が光で覆われています。小さな脳はよく働きます。以前は、2の精神のうち1が、5の10/1のエネルギーで働いていました。潜在意識の10中8、野良犬は速く走る。しかし今では、これらの両方が体内で連携して機能します。1は肉体です。1の考え、これを英語ではワンフィジカルユニット。ビーマタエタ、キリユグラクン、ケムテニシラスアハラクン、ネティエンヌバ、ベニラハサクン、アネプテ、リリナドゥカクン。
ලැබෙන දුකක් හිරිහැරයක් නිවනට සරි කොට සිත තොත් උඹයි මගේ පුතා සමත් අසරණ බව මහගින්නේ දැවෙන අපේ දරුවන්නේ නැහැයෙන් මෙන සුසුමින්නේ කැලණි ගඟත් අප සාමාන්‍යයෙන් ජාතික වීරයන්සේ හඳුන්වන්නේ අපේ රටේ ඉපිද අපේ රට වෙනුවෙන් කැපවී රට සහ මිනිසුන් වෙනුවෙන් මහත් සේවාවක් කළ පුද්ගලයන්. එහෙත් ඇස් බහින්ද චරිතය ඒ හැඳින්වීම ඇසුරු සමස් තුළදී ඔබේ සිත ඔබට දකින්න පුළුවන් වුණොත් ඔබ දැන් ලෞකික තියෙන සියලු දේවල්ම පයින් ගන්නවා කියලා කිව්වොත් ඒක කාටවත් නෙමෙයි ඒක තමුන්ගේ හිතට තේරෙන දෙයක්. ඒ හිතට වැටුණා. ඒ කියන්නේ අසුරතරක මෙහෙම ඇස්බිල්ලන් ගන්නකොට තමාගේ හිත තමා දකින්න පුළුවන් වුණා. සිටිවිල වලින් බැහැර. ඉත තමාට දකින්න පුළුවන් වුණොත් මේ සිය දේවල් උත්තර ආයි දෙන්නේ. සක්විතේ දෙකමකට පයින් ගන්න. මොකද අමුගේ හිත තමුන් දැක්කා. සදාකාලික දෙයක් නැති වෙන ඉන්නේ දෙයක්. තමා තුල තියෙනවා දැක්කා. විල කරන්න බෑ. වටිනාකම කියන්න බෑ. ඒකේ ඒ තරම් දුරට තමාගේ හිතේ ශක්තිය හා බලයක් තියෙනවා. වචන වලින් කියලා තේරුම් ගන්න බෑ. එවැනි සිස්වාසියක් තමයි මේ සදහවත් මේ සියලු පින්වතුන් අවදි. කවුද ඇව්වත් එම අපි ලැජ්ජා හිතෙනවා. කවුද හිතේ එක කතා කරන එක නะ? කවුද හිතේ එක ක්‍රියා කරන එක නะ? කවුද හිතේ එක ඉන්නේ එක? තමාගේ හිතේක තමා ඉන්නේ එක නะ කවුද? කිසි කෙනෙක් නෑ. තමාගේ හිත තමා දකින්න ඕන පුරුදු පුරුදු වල. ඒතරම් උතුම් ශ්‍රේෂ්ඨ සිතක් නැති වෙන්නේ නැති හිතක්. තමාගේ හිත තමා දැක්කොත් තමා දන්නවා තමාගේ හිතෙන්ම තමුන්ද කියන්නේ මම මැරෙන්නේ නැහැ මගේ ඇඟ මැරෙනවා කියලා. කෙලින් කියනවා. මම මැරෙන්නේ නැහැ මගේ ඇඟයි මැරෙන්නේ කියලා කියන්න පුළුවන්. තමුගේ හිත තමුන් දැක්ක. ඒ කියන්නේ කුණු කොටවල ඔක්කොම ඉවත් වුණා. සිටිවිලි ඔක්කොම ඉවත් වුණා. ඊට පස්සේ සිටිවිලි එන්නේ නැහැ. ඒක ඇඟේ ක්‍රියාකාරීත්වය ඔක්කොම සිටිවිලිෙන් බැහැර නෙගටිව් පොසිටිව් පොසිටිව් ජෙනරේට් වෙනවා බොඩි ඇතුල. එකෙන් කතා කරන ඔක්කොම විවෘතයි. සිත ශරීරයල අවදි වුණොත් කතා කරන එකයි. කිසි කෙනෙකුට බය නැහැ. තමාගේ නායකයා තමා තුළම පුළුව පාත් කරන්නේ කිසි කෙනෙක් අහන්නේ නැහැ. සෑම දෙයක් වෙනවා. මම බලන අනික අපි කියනවා එයාගෙන අනගෙන කියන්නේ. මේව මොනවද මේ සුළු දෙයක් පේන්නේ මේ සුළු දෙයක් අපිට පේන්නේ. ඇහෙන්නේ සුළු දෙයක්. වැඩි දුර පේන්නේ නැහැ. අපි මේව වැහුවොත් ඇයි කණයි දෙක වැහුවොත් මොකද වෙන්නේ? වෙනීට සීමාවක් නැහැ. ඇහිමට සීමාවක් නැහැ. දැනීමට සීමාවක් නැහැ. බලන්න කොච්චර දෙයක්ද ලොකු දෙයක්ද අපි තුල තියෙන ලබනවා. සංක්ෂේප වශයෙන් මම විස්තරයක් කිව්වා. ඒ ඔබ වහන්සේගේ විස්තරයේදී ඉතාම පැහැදිලිව අවබෝධ වුණා. සාමාන්‍ය ඕනෙම පුද්ගලයෙකුට මේ තත්ත්වයට පත් වෙන්නට පුළුවන්.